ඒක සාමාන්‍යයි ඔය. ඒක සාමාන්‍ය කාගෙත් වෙනවා බං ඒක. 17,040 ගානක් තිබ්බා. 40 ගානක් නෑ 50 ගානක් තිබ්බා. සමහර ඒවා බොට් සබ් මචං. සමහර ඒවා බොට් සබ්, ඔය බොට් සබ් තමයි ගොඩක්ම බං අනිත් පැත්තට කැරකෙන්නේ බලාගෙන ඉද්දි. ඇයි එක දවසක් යකෝ, ඇයි එක දවසක් ලයිව් එකේ, එක දවසක් ලයිව් එකේ අප්පට සබ්ලා කීයක්ද බොයිස් මගේ වැදුනේ? අම්මට එක දවසක් ලයිව් එකේ සබ්ලා වැදුනා බුදු අම්මෝ කැරකෙනවා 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 මචං 1000 2000 කැරකෙන්නේ ඈ. ඔව් මගේ සබ්ලා කීයක්ද බොයිස් ඒ වැදුනේ? එක දවසක් වැදුනා මචං මගේ සබ්. ආ. ඊට පස්සේ මොකද උනේ? ඒ සෙට් ඒක ආපහු පහුවෙනිදා බං ආපහු මං ඒ වෙලේ මේ YT එකට මැසේජ් එකක් දැම්මා. මෙහෙමයි මේක මේ මම දැනුවත් වෙච්ච දෙයක් නෙමෙයි කියලා. දැන් ආයේ 12k වුණාම ගිව් අවේ දෙනවා. අම්මට පිරි වෙනවා. ආස ඇති. ඒ මොකද්ද බං ඒ සීන් එක? ලයික් ෂෙයා කරමු කොල්ලෝ. එකපාරට අපි දෙන්නටම එක්කෙනෙක් කවර් එක කරලා දෙන්න සිව්. ඔව් එකම එකෙක්. අඩ අඩ. ඒක කිව්වා නිකන් බලු කතාවක් වගේ යකෝ. නෑ නෑ බං එහෙම නෙමෙයි බං හරිද? ඒක ඔව් එහෙම වෙන්නත් පුළුවන් හරිද? එහෙම වෙන්නත් පුළුවන් නැත්තම් බං ඔය කොල්ලෝ හැබැයි ගොඩක් අඩු වෙනවා නම් බං ඒක පොඩ්ඩක් අන්ෆෙයාර්. අඩ අඩ. 10ක් 20ක් 160ක් විතර අඩු ඈ 170ක් විතර. එච්චර නෑ එහෙම අඩු වෙන්න විදියක් නෑ බං. නෑ බං පූර්ණ මේ සීසන් එකේ හින්දා පොඩ්ඩක් වැඩ වැඩි නේ. මේ බලාගෙන ඉන්න කොල්ල කළ සෙට් එකම ෂෙයා පාරක් දාමු. චංචි එනෙමි නෑනේ. අවුල බං අවුල බං ලයිව් එකේ. ඩායි 17 එකේ නෑ 125ක් ඕනවා. මං නෑ. අඩෝ 19000 ගණක් වුණා එන ගහපිය. ඔය දැන් නම් බං ඔය දැන් නම් කොල්ලෝ ආතල් ගන්නවා. ඔය දැන් කොල්ලෝ ආතල් ගන්නවා. ඔය කිව්වට පස්සේ ඔය ආතල් ගන්නවා. හරිද? අයියෝ අයියෝ. වැලි නැද්ද වැලි? ඉරාවට.